වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔයාලා සියලු දෙනා අද ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්ලයින් ක්‍රමයට සිසුන් වෙත ලබා දීම සඳහා සකස් කරන ලද ප්‍රශ්න පත්‍රයක එක් ප්‍රශ්න සඳහා ආදර්ශ පිළිතුරු ඇතුළත් කරගන්නේ කොහොමද කියලයි. ඉතින් මේ විදිහට ආදර්ශ පිළිතුරු ඇතුළත් කර ගැනීම තුළින් අදාළ ප්‍රශ්න පත්‍ර ඇගීමේ කාර්යය කඩිනමින් කර ගැනීමට හැකියාව තියෙනවා වගේම ප්‍රශ්න පත්‍රය සකස් කරන කෙනා හැර වෙනත් කෙනෙකුටත් මෙම ඇගීමේ කාර්යය පැවරීමට හැකියාව ලැබෙනවා. ඉතින් මේ දේ කියලා දෙන්න කලින් ඔයාලට වෙනද වගේම පුංචි මතක් කිරීමක් තියෙනවා කරන්න. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන් මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell notification එක මත click කරලා all notifications on කරලා තියාගන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ mobile phone එකටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙමනම් වැඩි වෙලා නොගෙන අපි බලමු කොහොමද ප්‍රශ්නයක් සඳහා model answer එකක් ඇතුළත් කරගන්නේ කියලා. ඉතින් මේ සඳහා මුලින්ම ඔයාලා Google Forms ගිණුම වෙත යන්න ඕනේ. Google Forms ගිණුම වෙත ගිහිල්ලා ප්‍රශ්න පත්‍රයක් සකස් කරගන්න ඕනේ. මම මීට පෙර ව්‍යුහගත ආකාරයට ප්‍රශ්න ඇතුළත් කරලා සකස් කරගත්තු ප්‍රශ්න පත්‍රය මේ සඳහා යොදා ගන්නවා. ඉතින් ඔයාලට මේ ව්‍යුහගත ප්‍රශ්න ඇතුළත් කරලා සකස් කරගත්තු ප්‍රශ්න පත්‍රය සකස් කරන ආකාරය පිළිබඳව බලන්න බැරි වුණා නම් මම මේ වීඩියෝස් වල links පහළ තියෙන description section එකේ ඇතුළත් කරලා තියන්නම්. ඒ links භාවිතා කරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝස් නරඹන්න. ඉතින් මේ විදිහට මම අදාළ ප්‍රශ්න පත්‍රය open කරගන්නවා. ඒ අදාළ ප්‍රශ්න පත්‍රය ඕපන් වුණාට පසුව මේ questions කියන ටැබ් එක යටතේ අදාළ ප්‍රශ්න තියෙන ස්ථානය වෙත යන්න. මේ විදිහට ප්‍රශ්න තියෙන ස්ථානය වෙත ගිහිල්ලා අදාළ ප්‍රශ්නයක් මත ක්ලික් කරගන්න. එවිට අදාළ ප්‍රශ්නයට පහලින් මෙන්න මේ වගේ answer key කියලා option එකක් එනවා. මේ answer key කියන option එක මත ක්ලික් කරන්න. මේ ස්ථානයේ පහලින් තියෙනවා add answer feedback කියලා තැනක්. මේ මත ක්ලික් කරගන්න. මෙන්න මේ ස්ථානයේ තමයි ඔයාලා ආදර්ශ පිළිතුර ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මේ ආදර්ශ පිළිතුර ටෙක්ස්ට් එකක් ආකාරයෙන් ඇතුළත් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එකක් ආකාරයෙන් ඇතුළත් කරන්නත් පුළුවන්. ලින්ක් එකක් ආධාරයෙන් ඇතුළත් කරන්නත් පුළුවන්. මම මුලින්ම ටෙක්ස්ට් එකක් ආකාරයෙන් මේ පිළිතුර ඇතුළත් කරලා පෙන්නන්නම්. ඉතින් මගේ පළවෙනි ප්‍රශ්නය සඳහා ආදර්ශ පිළිතුර මෙන්න මේ ස්ථානයේ ඇතුළත් කරනවා. අදාළ ආදර්ශ පිළිතුර ඇතුළත් කිරීමෙන් අනතුරුව save කියන බටන් එක මත ක්ලික් කරන්න. එවිට මේක save කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු link එකක් සහ වීඩියෝ එකක් විදිහට ඇතුළත් කරන්නේ කොහොමද කියලා. link එකක් විදිහට ඇතුළත් කරනවා නම් මෙන්න මේ link කියන ස්ථානයේ ක්ලික් කරන්න. ඉතින් link කියන ස්ථානයේ ක්ලික් කළාට පස්සෙ ඔයාලට පුළුවන් යම්කිසි වෙබ් පිටුවක එහෙම නැත්නම් මේ පිළිතුර අන්තර්ගත වෙලා තියෙන ස්ථානයේ link එකක් අරගෙන ඒ link එක මේ ස්ථානයට ඇතුළත් කරන්න. ඉතින් මෙතනදී මේ link එකට අමතරව optional text එකකුත් ලබා දෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කරන text එක ඇතුළත් කරලා add කියලා දෙන්න. ඒ වගේම අපිට පුළුවන් වීඩියෝ එකකුත් මේ සඳහා ඇතුළත් කරන්න. මේ සඳහා ඇතුළත් කළ හැකි වන්නේ YouTube වීඩියෝ එකක්. ඉතින් මේ ස්ථානයේ YouTube වීඩියෝ එකේ නම type කරලා search කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හරියටම දන්නවා නම් YouTube වීඩියෝ එකේ URL එක එහෙම නැත්නම් වීඩියෝ එකේ link එක මේ ස්ථානයේ link එක type කරන්න. type කළාට පසුව ඒ link එකට අදාළ වීඩියෝවේ thumbnail එකක් මේ විදිහට දැర్శණය වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන වීඩියෝ මේ විදිහට add වුණා නම් පහළ තියෙන select button එක මත click කරලා ඒ වීඩියෝ එක select කරගන්න පුළුවන්. ඒ වගේම මේ add කරගත්තු වීඩියෝ එක ඔයාලට ඉවත් කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ ස්ථානයේ තියෙන කතිර ලකුණ මත ක්ලික් කරන්න. එවිට සාමාන්‍ය පරිදි වීඩියෝ එක ඉවත් වෙනවා. ඒ වගේම ඔයාලට මේ link එක ඉවත් කරගන්න අවශ්‍ය නම් මේ ස්ථානයේ තියෙන කතිර ලකුණ මත ක්ලික් කරන්න. එතකොට link එකත් ඉවත් වෙනවා. ඔයාලට පුළුවන් text එක පමණක් මේ ස්ථානයේ ඉදිරි කරන්න. මම text එකක් විදිහට විතරයි මේ ආදර්ශ පිළිතුර ඇතුළත් කරන්නේ. ඒ නිසා පිළිතුර ඇතුළත් කරලා save කියලා ලබා දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ සියලුම ප්‍රශ්න වෙනුවෙන් ආදර්ශ පිළිතුරු ඇතුළත් කරන්න පුළුවන්. සිසුන් විසින් ප්‍රශ්න වලට පිළිතුරු සැපයුවාට පසුව ඔයාලට තියෙන්නේ ඇගයීම සිදු කරන්න. ඉතින් ඇගයීම සිදු කරන අවස්ථාවේදී මේ දැర్శණය වෙන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් responses කියන ස්ථානයට යන්න. responses කියන තැන individual කියන එකට යනවා. තනි සිසුවාගේ ප්‍රශ්න පත්‍රය ඇගයීමට ලක් කරන නිසා. ඉතින් මේ විදිහට ඔහුගේ ප්‍රශ්න පත්‍රය ලබාගෙන ඔහු විසින් මෙම ප්‍රශ්න පත්‍රයට සපයා ඇති පිළිතුරු ඇගීමට ලක් කිරීමේදී ආදර්ශ පිළිතුර මෙන්න මේ විදිහට අදාළ ප්‍රශ්නයට පහලින් ෆීඩ්බැක් කියන එක යටතේ ලබා දෙනවා. ඉතින් මේ ස්ථානයේදී ෆීඩ්බැක් එකක් විදිහට ආදර්ශ පිළිතුර ලබා දෙන නිසා මේ ප්‍රශ්න පත්‍රය සඳහා සිසුවා විසින් ලබා දීලා තියෙන පිළිතුරු ඇගීමට ලක් කිරීම ඉතාමත් පහසු වෙනවා. ඉතින් අවශ්‍ය නම්
මේ පිළිබඳව අවබෝධයක් තියෙන වෙනත් කෙනෙකුට බාර දීලා මේ ප්‍රශ්න පත්‍ර සඳහා ලබා දීලා තියෙන පිළිතුරුපත් ඇගීමට ලක් කරන්නත් මේ තුලින් අවස්ථාව ලැබෙනවා. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. ඒ වගේම ඔයාගේ යාළුවෙකුට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ඔයාලගේ යාළුවොත් සමග මේ වීඩියෝ එක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.